किलो गानट फुल इंश्योरेंस एक यानी दें किलोमीटर गानट प्रीमियम में क्या वाला व्याफस्त आदम आमतान ने इतने मारे के दांता माकला दें चल काले गाते रहती है एक नियम में कुछ नीचे आते आज में कुछ नहीं कुछ तबड़ बेहन ना दें नया वाला रिकवर करना तब तक कुछ नहीं मेरे काम कुछ आंसर එත්පදින් කියන මේ දත්තයන් පිළිබඳව නම් අද බොහෝම ආන්දෝලනය මාධ්‍යවල ගියා. මම ඉස්සෙල්ලා මේ මාධ්‍යවලට ස්තුති කරන්න ඕනේ අද මේ හංගහංග යන දේවල් අපේ කතාවක් තිබෙනවනේ අර හැංගි හැංගි වෙස් දැන්දත් නටන්නේ එළිය කියලා. ඒ සංකල්ප උඩ මම ඉදර මේ දත්තයන් පිළිබඳව නම් අපේ විශ්වාසයක් නැහැ. යම් යම් දේ මගුඩි වෙච්ච දේවල් තිබෙනවා. නමුත් මේකක් කියනවා ආණ්ඩුව බලයට පත් කරගත්තේ මේ වට නිසි පිළිතුරු දීලා මේව ආරක්ෂා කර ගැනීමයි. ඉතින් ආණ්ඩුවය ආරක්ෂා කරන්නේ නැත්නම් ආණ්ඩුවේම බඩදරින්ගේ වහනවා නම් ජනතාවට මේ ආණ්ඩුවක විශ්වාසයක් නැහැ කියන එකයි ඉදිරියේ පේන්නේ. ඒ නිසා දත්ත මගඩිය නම් බොහොම තදින් තිය පමනක් තියෙනවා. මොකද අපි හැමෙලෙන් බලාපොරොත්තු වෙන්නේ සෞභාග්‍යමත් දැක්මක් සැලස්මක් උඩ අපට තියෙන්නේ ඉදිරියට යෑම රට ආරක්ෂා කරගෙන. දැන් එහෙම නැත්නම් සෞභාග්‍ය දේවත් මං හිතෙනවා මේ යන තත්ත්වෙන් සෞභාගයක්වත් නැති වෙයි කියලා මට පේන්නේ. සෞභාග්‍ය කෙසේ වෙතත් www.headlinenews.lk බලමු ඉදිරියෙන්නේ.